ආයිබෝවන් මේට කලින් වීඩියෝ එකෙන් අපි කතා කරා ඔයාලට හරියන මාතෘකාවක් කොහොමද තෝරගන්නේ හරියටම කීවර්ඩ් දාලා කොහොමද YouTube channel එකක් හදාගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද ලේසියෙන්ම ඔයාගේ channel එක මොනටයිස් කරලා මුදල් උපයන තත්ත්වයට අරගෙන එන්නේ කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් වීඩියෝ එකට like එකක් දාලා මේ වගේ වීඩියෝ දිනපතා බලන්න අපිව subscribe කරන්න. ඔයාට YouTube එකට වීඩියෝ වර්ග දෙකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි බලන වීඩියෝ සහ short වීඩියෝ. YouTube එකට අලුතෙන් හඳුන්වන දීප එකක් තමයි short කියන්නේ. මුලදී shorts වලින් මුදල් උපයන ක්‍රමයක් නොතිබුණත් දැන් short වලිනුත් ඔයාට මුදල් උපයන්න පුළුවන්. shorts හඳුන්වලා දීපු කාලේ තිබුණේ short fund කියලා එකක්. ඔයාගේ channel එකේ views හොඳට තියෙනවා නම් ඔයාට මේක ඉබේම ලැබෙනවා. තාම short වලට ලැබෙන්නේ නම් ගොඩක් අඩු මුදලක් වුණාට ඔයාට ලොකු views ප්‍රමාණයක් ගන්න පුළුවන් නම් හොඳ මුදලක් උපය ගන්න පුළුවන්. ඔයා short එකක් දානවා නම් ඒක තත්පර 60කට සීමා කරන්න ඕන. ඒ වගේම තමයි ඔයා වීඩියෝ එක edit කරන්න ඕන 900:1000 aspect ratio එකට. resolution 1920යි 1080ට edit කරලා ඔයාට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. short අප්ලෝඩ් කරද්දී ඔයාට thumbnail එකක් තෝරගන්න බැරි වුණත් ඔයා ෆෝන් එකෙන් වීඩියෝ අප්ලෝඩ් කරනව නම් දැන් ඔයාට thumbnail අප්ලෝඩ් කරන්නත් පුළුවන්. short monetize කරන්න ඔයාට YouTube channel එක monetize කරාම ඇති. ඔයා අප්ලෝඩ් කරන්නේ short වීඩියෝ විතරක් නම් ඔයාට අවසාන මාස 3 ඇතුළත views මිලියන 10ක් ගන්න ඕන. දැන් අපි බලමු short වලට මුදල් ගෙවන්නේ කොහොමද කියලා. ඔයා short tab එකෙන් short වීඩියෝ බලනවා නම් ඔයාට ad එකක් play වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයි පහලට කර වීඩියෝ 4-5ක් බැලුවම තව ad එකක් play වෙනවා. උදාහරණයක් විදිහට හිතන්න වීඩියෝ 5ක් බැලුවම කියලා ad එකක් play වුණේ. එතකොට ඔයාට views එකකට $720ක් ලැබෙනවා නම් ඔයාට ලැබෙන්නේ ඒක 5න් බෙදලා. ඒ කියන්නේ ඔයාට ලැබෙන්නේ $704යි. අපි මේ ගණන් කිව්වේ උදාහරණයක් විදිහට. ඔයාට මේට වඩා ගොඩක් අඩු ගණනක් තමයි views 1000කටම ලැබෙන්නේ. තාම short පටන් ගැනීම නිසා තමයි මේ වගේ අඩු මුදලක් ලැබෙන්නේ. සාමාන්‍යයෙන් short පටන් ගද්දිම මම monetize කරගෙන හිටපු කෙනෙක්. views 1000කටම ලැබුණේ $0.01ක් වගේ පොඩි මුදලක්. දැන් මේ ගාන පොඩ වැඩි වෙන ගමන් තමයි තියෙන්නේ. හැබැයි short වලට අනිත් වීඩියෝ වලට වඩා ගොඩක් ලේසියෙන් views ගන්න පුළුවන්. ඔයා short වලින් channel එකක් කරන්න හිතන් ඉන්නවනම් ඔයා අප්ලෝඩ් කරන මුල්ම short එක හරියටම edit කරලා දාන්න. ඔයාගේ channel එකට දාන short වීඩියෝ වල අනාගතයේ තීරණය වෙන්නේ මේ වීඩියෝ එකෙන්. අනිවාර්යෙන්ම ඔයා දිගටම වීඩියෝ දාන්න පටන් ගත්ත ගමන් පුළුවන් නම් subscribe 1000ක් එනකම් දවසට වීඩියෝ දෙකක්වත් දාන්න පුරුදු වෙන්න. ඊළඟ දේ තමයි keyword. ඔයා tube body එකක් වගේ පාවිච්චි කරලා හරියටම හරියන keyword ටිකක් හොයාගන්න. ඔයාගේ channel එකට මේ විදිහට මාසයක් දෙකක් වීඩියෝ දාගෙන යද්දී අනිවාර්යෙන්ම ඔයාගේ වීඩියෝ එකක් viral වේවි. ඒකෙන් සමහර විට ඔයාගේ channel එකට subscribe ලක්ෂයක්ම ගන්න පුළුවන් වෙවි. හරියට views આવොත් ඔයාගේ channel එකත් ඒ වීඩියෝ එකෙන්ම monetize වේවි. එක වීඩියෝ එකක් viral යනවත් එක්කම අනෙක් වීඩියෝ වලටත් views එන්න පටන් ගන්නවා. ඔයා views එන නිසා වීඩියෝ නොදා ඉන්න එපා. ඒත් දිගටම වීඩියෝ දාන්න. ඔයාට ඔයාගේ channel එකේ analytics වලින් channel එකේ active membersලා වැඩිපුරම ඉන්න වෙලාවල් බලා ගන්න පුළුවන්. ඒ වෙලාවල් වලට වීඩියෝ අප්ලෝඩ් කරන්න. මේ දේවල් ගැන තව වීඩියෝ වල නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් තවත් හිත ඉන්න එපා. මේක තමයි හොඳම වෙලාව කියලා හිතලා දැන්ම වැඩේ පටන් ගන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට මැසේජ් එකක් දාන්න. අලුත් වීඩියෝ එකකින් හෙටත් හමු වෙමු. එතකම් පරිස්සමෙන් ඉන්න.